සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්නවලට අදගේනි ඔයාට GB WhatsApp එකේ ඔයාට you need the official WhatsApp to login කියලා මැසේජ් එකක් එනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔන්න ඔයාටයි මේ වීඩියෝ එක ඔයාට මෙන්න මේ විදිහට වාගේ GB WhatsApp පරි හදාගන්න යනකොට ඔයාට එනවනම් ඔන්න ඔයාටයි මේ වීඩියෝ එක ඔයාගේ මේ ප්‍රශ්නට විසඳුම අද මේ වීඩියෝ එකේ තියෙනවා. එහෙනම් අපි ඊළඟ බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඔයාගේ GB WhatsApp එකේ you need the official WhatsApp to login කියලා වැටෙනවනම් ඔන්න ඔයාටයි මේ වීඩියෝ එක ඔන්න යාළුවනේ මගේ channel අලෝ කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක්ක එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔනම ඩිස්ක්‍රපෂන් එක ලින්ක් එකක් දාලා තියෙනවා. නැත්නම් පළවෙනි කමෙන්ට් එකේම ලින්ක් එක දාලා දෙනවා. ඒකෙන් ගිහලා WhatsApp GB WhatsApp version 17.70 ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මම දැන් කියලා දෙන්නම් කොහොමද ඒක කරගන්නේ කියලා. ඔන්න ඔය කරන්න මේ ඉන්ස්ටෝල් කියන බටන් එක ප්‍රෙස් කරන්න මෙන්න මේ විදිහට ඔයා ඒ GB WhatsApp එක ඩවුන්ලෝඩ් කරලා ඒක ඉන්ස්ටෝල් කියන බටන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔන්න ඔයාගේ GB WhatsApp එක මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ කරන්න මේක ඕපන් කරගන්න මේ ඇග්ගන් කන්ටිනියු වීඩියෝ ටච් කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ කරන්න ඕන දැන් ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතන ඇඩ් කරන්න. මම මගේ ෆෝන් නම්බර මෙතනට ඇඩ් කරනවා මෙන්න මේ. ඊට පස්සේ මේ නෙක්ස්ට් කියන බටන් එක ටච් කරනවා මෙන්න මේ විදිහට. ගන්න. ඊට පස්සේ ඔයා මේ වෙරිෆයි another way කියන එක ටච් කරන්න. ඊට පස්සේ send SMS කියන එක ටච් කරන්න. ඊට පස්සේ වෙරිෆයි වෙනවා නම්බර එක. मैं कंटिन्यू को टच कराना ऐसा मैंने नमक देना मामा देना एस කියලා දෙනවා ඊට පස්සේ next කියලා දාන්න මෙන්න මේ ආකාරයට WhatsApp එක GB WhatsApp එක සකස් කරන් පස්සේ ඔයාගේ GB WhatsApp එකට මේ you need the official WhatsApp login කියලා මැසේජ් එක එන්නේ නැහැ. එහෙම ආවොතින් ඔයාට කරන්න මොකක්ද කියලා මම වීඩියෝ මිනිසා කරලා තියෙනවා. එහෙම එන්නේ නැහැ මේ ආකාරයට අප්ඩේට් කරගෙන පවත්වන ගියොත් GB WhatsApp එක හරියට අප්ඩේට් කරගෙන ගියොත් ඔයාට මේ මැසේජ් එක එන්නේ නැහැ. ඔයාට ලේසියෙන් පහසුවෙන් GB WhatsApp පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක ගොඩක් වැදගත් කියලා සමහර අය GB WhatsApp පාවිච්චි කරනකොට මම නම් නිර්දේශ කරන්නේ අනිවාර්යයෙන්ම ඔයා official WhatsApp එක කියන්නේ original WhatsApp account එකට යන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා GB WhatsApp පාවිච්චි කරන්න. මෙන්න මේ ආකාරයට GB WhatsApp එක අප්ඩේට් කරගෙන පාවිච්චි කරන්න. එතකොට ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට GB WhatsApp පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි like කරන්න කමෙන්ට් කරන්න යාළුවෝ තවතර බලන්න share කරන්න මතක කරන්න එපා. මගේ channel බලන්න තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවෝ මේ වගේ වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් නම් හිටියනම් ගිහින් ඔයාලට සුබ දවසක්.